නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. මේ අවස්ථාවේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සම්මා වාචාව. මාතෘකාව සම්බන්ධම නෑ නේද? වංශේ විමසපු ප්‍රශ්නෙට උත්තරේ නෙමෙයි නේද? ආගෙන ඉන්න උත්තරේ මගේනවා. මේ මොහොතේ අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ සම්මා වාචාව. නිවැරදි වචනය. නිවනට ඔබිනසේ මාර්ගයට ගැලපෙනසේ දුක නිරෝධ වනසේ සිත නිවනසේ කතා කරන වචනයට සම්මා වාචා කියන ගෞරවය ලැබිලා තියෙනවා. ඒ වචන වලට තමයි ඒ ගෞරවය පූජා වෙලා තියෙන්නේ. සම්මා වාචා. අපි තාන ඉන්නවා මම උත්පත්තියෙම භාෂාවකට හිමිකම් කියනවා. ඒකේ ව්‍යාකරණ ටික දන්නවා. ශබ්ද ටිකක් එකතු කරගෙන එක වචන බවට පත් කරලා මං කතා කරනවා. ඒක අනිත් අයට තේරෙනවා. ඇත්ත කතාව ඒක නෙමෙයි. අපි මුලාවක ඉන්නේ. තාපසයෙක් කෙනෙක් කතා කරනකොට එයාගේ භාෂාව කියාව බලන්නේ ඒ වචනවල තියෙන තරංග ධාරිතාව බලනවා. ඒ වචනවල පවතින එයාගේ ප්‍රාණ ශක්තියේ ක්‍රියාකාරී ස්වභාවය බලනවා. එක වචනයක් හම්බුනාම ඒ වචනය තරංගයක් 90,000 ගණනක් තියෙනවා. ඒ තරංග ආවේ මේ බම්බයක් විතර උස තියෙන මේ කලගෙඩියෙන්. මේ මැටි කලෙන් තමයි ඒක එළියට ආවේ. සම්පූර්ණ තොරතුරු ටික ඒකේ තියෙනවා. ඒක වචනේ තුල එයාගේ සම්පූර්ණ කේන්දරය, එයාගේ චරිතය, එයාගේ බලාපොරොත්තුව ඊළඟට එයා කරන්න යන සියලුම කරුණු කාරණා එයා මනාකොට තේරුම් ගන්නවා. එනම් මේ කතා කරන වචන මොනවද? මගේ ප්‍රාණය. කතා කරනකොට සේවෙන්නේ ප්‍රාණය. ප්‍රාණය තමයි තරංග බවට පත් වෙලා ඒ තරංග කම්පණය වෙලා ශබ්ද බවට පත් වෙලා සාරි ගා මා පා දා නී කියලා ස්වර හතකට පරිවර්තනය වෙලා ඒ ස්වර වලින් වචන හැදිලා වචන එකතු වෙලා වාක්‍ය හැදිලා ඒ වාක්‍යයට අනුව අදහසක් තීරණය වෙලා ඒ අදහස කම්බරේ කම්පණයෙන් තේරිලා එයා එකක් තේරුම් ගන්නවා. විශාල සමීකරණයක් මේක. පියවි ඇසට පේන්නේ නැති භෞතික විද්‍යාවක්, ජීව විද්‍යාවක්, රසායනික විද්‍යාවක්. එහෙම තමයි අපි අපේ තරුණ කාලේ දැක්කේ. කතා කරන්නේ එයාගේ ප්‍රාණ ශක්තිය. මට ඇයෙන්නේ එයාගේ ප්‍රාණ ශක්තිය. එයාගේ ඇතුළත කොච්චර පිරිසුදුද ඒකට අනුව තමයි වචන එන්නේ. හොඳට බලන්න ද්වේෂයෙන් ඉන්න කෙනෙක්ගේ වචන ඔක්කොම ද්වේෂයෙන්. එයාගේ ප්‍රාණය ද්වේෂේ බවට පත් වෙලා. ඒ වචනවල සැර, අදහස්වල සැර, ඒ උත්තරවල ගැටෙන ස්වභාවය, අකමැත්ත, අප්‍රිය භාවය, අමනාපය ඔක්කොම තියෙනවා. තරුණ ළමයෙක් ළඟ හිටගෙන ඉන්න තරුණ කොල්ලෙක්ගේ සම්පූර්ණම කයේ ප්‍රාණ අණු ටික රාගෙට මාරු වෙලා. ඒ කතා කරන වචන ඇහුවාම තපස්වරුන්ට
hina යනවා මොකද්ද මේ කියන කතා. ඇයි? ඒ හැම වචනයක් තුළම තෘෂ්ණාව තියෙනවා. රාගය තියෙනවා. කාමය තියෙනවා. බලාපොරොත්තු තියෙනවා. බැඳෙන්න උත්සාහ කරන, බැඳීමක් ඇති කරගන්න වෑයම් කරන මාංශය තියෙනවා. ඇයි ඒ? ප්‍රාණය වෙනස් වෙලා එළියට එන වචන ඔක්කොම එයා සමානව වෙනස් වෙලා. අපි කතා කරන හැම වචනයක්ම අපේ ප්‍රාණය පණ තමයි මේ ෂය කරන්නේ. බලන රූපය තුල ෂය වෙන්නේ අපේ පණ, ප්‍රාණ ශක්තිය. එනම් ආහාර පාන වලින් කොටස් 8කට පරිණාම වෙලා ප්‍රාණය බවට පත් වෙලා ඒක ඉන්ධනයක් විදියට කයේ තැම්පත් වෙලා ඒකේ ධාරිතාව හේතු කොටගෙන තමයි පේනවා, හැයෙනවා, දැනෙනවා, හැඟෙනවා, සිතනවා, කරනවා කියන සියලුම ක්‍රියාදාමයන් තීරණය වෙන්නේ. නැකිටලා ඇවිදින්නේ මම නෙමෙයි මගේ පණ. තාපසයෙක් විදියට දකින්න කය. මෙච්චර කාලයක් අපි සම්මුති ලෝකයෙන් දැක්කා මම යනවායි කියලා නෑ. තමන්ගේ පණ තමයි මේ යන්නේ. පණ අයින් කරා. කෝ දැන් යන්නකෝ බලමු. මෝචරේ ඉන්නේ ඔය ලස්සනට ගල්ගෙඩි වගේ. ටොකු ගහනවලු බලන් ඉන්නවලු ප්‍රතිචාර නෑ. කන අල්ලලා මිරිකනවා, කරකනවා. ඒත් ප්‍රතිචාර නෑ. අයියේ පණ නෑ. සීනති වෙන්න බේත් දෙන්නේ නිකන් බඩ කපල බඩවැල් ඔක්කොම නිකන් අත් දෙකෙන් ඕම ඇදලා එළියට දානවා. බකට් එකට දානවා. බාල්දියක් පුරවනවා. ඔළුව හරවන්නෙම නැහැ. පැත්ත හැරිලා ඉන්නකොට මැරිලා තියෙන්නේ. පොරවෙන් දෙකක් කෙටුවා, පොල්ලකින් දෙකක් ගාලා කැඩුවා, කට්ට කෙලින් කරා. කෑ ගන්නෑ. ඇයි ඒ? පණ නැහැ. එක එක ඉරියව් වලින් මැරිච්ච කට්ටියව කඩලා කෙලින් කරනවා. පෙට්ටියේ ලස්සනට ඉන්න එපා සීරුවෙන්. කෑ ගන්න ඇයි ඒ? පණ නැහැ. බැරි වෙලාවත් පණ තියෙන කෙනෙක් වෙනත් ඉරියව්වක නිදා ගන්නකොට පොල්ලකින් ගාලා කෙලින් කරලා බලන්නකො මුළු ගමම ඇරෙනවා. යටිගිරියෙන් කෑ ගන්නවා. මාව මරනෝ කියලා කෑ ගන්නවා. ඇයි ඒ? පණ තියෙනවනේ. එහෙනම් ඇවිදගෙන යන්නේ මම නෙමෙයි මගේ පණ. පේන්නේ මගේ පණ. ඇයෙන්නේ මගේ පණ. කතා කරනකොට ඒ ශබ්ද නෙමෙයි මගේ පණ. ප්‍රාණ ශක්තිය. සලායතන වල ක්‍රියාකාරීත්වය තුළ මගේ ප්‍රාණය ඒ ආයතන වලට අනුව ආලෝකයක් විදියට, ශබ්දයක් විදියට, ගන්ධයක් විදියට, රසයක් විදියට, ස්පර්ශයක් විදියට, ක්‍රියාවක් විදියට, තරංගයක් විදියට මගේ ප්‍රාණ ශක්තිය ආයෝජනය වෙනවා, පරිභෝජනය වෙනවා, ෂය වෙනවා. මේක දැනගත්තොත් ඉන්ද්‍රිය සංවර සීලය කියලා දෙන්න ඕනේ. අග්‍රබෝධියක් සතර දිබ්බාගෙන් ඇවිල්ලා ඉන්ද්‍රිය සංවර භික්ෂුන් වහන්සේ නමක් කියලා වැඳලා යනවා. ඒ තරම් සංවරයි. එක වචනයක් කතා කරන්න දෙපාරක් නෙමෙයි 10 පාරක් යා හිතනවා මේ වචනේ කතා කරුවොත් මේ වචනේ තුල ඇතුලේ තියෙන द्वේෂයක් එළියට යන්නේ द्वේෂයෙන්. ඒක ඇවුනාම එයා තුල द्वේෂය අවදි වෙනවා. එයා නිකන් द्वේෂ සාගත වෙන මේ මිනිස්සයා මම මොකටද द्वේෂ සාගත කරන්නේ? නෑ. මම නිවුණාට පස්සේ කතා කරනවා. මම දැන් රාගෙන් ඉන්නේ. මම රාගෙන් කතා කළාම එයාගේ හෝමෝන් වලට ඒ තරංග වැදුනාම ඒ හෝමෝන් උනන්න ගන්නවා. එයා තුළ එවැනි මානසිකත්වයන් ඇඟිම් ඇති වෙනවා. එයාත් ඊට පස්සේ රාගෙන් කතා කරනවා. බැඳීමක් ඇති වෙනවා. එයාත් මුලා වෙනවා. මමත් මුලා වෙනවා. ඇයි මං එයාගේ ජීවිතේ මුලා කරන්නේ? ඇයි මම එයාට එවැනි මානසිකත්වයක් දෙන්නේ? ඇයි එවැනි මානසික විකෘතියක් මගේ වචන නිසා ඇති කරන්නේ නැහැ? දැන් මං කතා කරන්නේ මගේ සිත සම්මාවටපත් වුණාට පස්සේ තමයි මං කතා කරන්නේ. දැන් නම් මගේ සිත ලෝභයෙන් පිරීලා දැන් කතා කරොත් ඒ කට්ටියට හිතෙනවා මේ මට මොනවාරි දෙන්න. අපි මේ විහාරයක් හදනවා එහෙම නැත්නම් චෛත්‍යයක් හදනවා. ගඩොල් වල ප්‍රශ්නයක් තමයි අපට තියෙන්නේ. මේ ගඩොල් පූජා කරාම මහා පිනක් හේතු ඒ ගඩොල් වලටනේ මිනිස්සු වඳින්නේ.
ඒ චෛත්‍යයට වඳිනකොට ඉතින් තමන්ගේ gadol වලටත් එක්ක වැඳෙනවා. ජීවිත කාලෙම පිං ලැබෙනවායි කියලා මට කියන්න හිතෙනවා. මගේ තුල ලෝභය තියෙන නිසා මම එවැනි අදහස් වලින් කිව්වාම ඒ ලෝභය ස්පර්ශ වෙනවා එයාට. gadol දෙන්න එයාට හිතෙනවා. ඒ gadol ගන්න මම මේම කතා කළා මුලා කළා කියන කර්මය මට ඇදෙනවා. මම මේ මිනිසුන්ව රවට්ටලා gadol ගත්තායි කියන අකුසලයට වන්දිය ගෙවන්න සිද්ධ වෙනවා. චෛත්‍ය ඇදෙන එක මොකද්ද? ඇත්තක් තමයි. මිනිසුත් ලක්ෂයක් විතර වඳිනවා. හැබැයි මම പ്രേත ලෝකේ දඬුවමක් විඳිනවා. ඇයි මිනිස්සු මුලා කළා රවට්ටලා gadol එකතු කරලා? නෑ. දැන් මම කතා කරන්නේ අවශ්‍ය නම් ඒ අයට හිතලා ඒගොල්ලෝ එක කරයි. ඒක ගොඩනගයි. මම මැදිහත් වෙලා කර්මය වෙනස් කරන්නේ නෑ. මම දැන් ඉන්නේ ලෝභෙන්. කතා කරුවොත් මගේ ලෝභය තමයි එළියට යන්නේ. දැන් මම කතා කරන්නේ එයා වාජනේ වහනවා. බෝතලේ මූඩිය තද කරලා වහනවා. මූඩිය හැරියොත් වැඩේ වැරදෙනවා කියලා එයා දන්නවා. ඒ නිසා මූඩිය හරින්නේ නැහැ. මේක තපස්වරු දකින විදියක් මේ කය. සමහර අවස්ථාවලදී අපේ ආචාර්යයන් වහන්සේ ළඟට කවුරු හරි ඇවිල්ලා කතා කරනකොට දැන් කතා කරන්න බෑ. පස්සේ එන්න කියන්න කියන අදහස කියපු අවස්ථා තියෙනවා. මම අහලා තිනවා ඇයි ස්වාමිනී මෙච්චර මාංශෙලා ඇවිල්ලා තිනවා විනාඩි 5ක් කතා කරන්න පුළුවන් නේ. මගේ ආචාර්ය මාසේ විවේකයෙන් නේද පසු වෙන්නේ. එහෙමද හිතන්නේ? එහෙනම් පොඩි තාපසයා ගිහිල්ලා මං වෙනුවෙන් මාව නියෝජනය කළා කතා කරන්න කියලා කියනවා. මමත් ගිහිල්ලා කතා කරලා එයා බොහොම සන්තෝෂෙන් පිටත් වෙලා තියෙනවා. රාත්‍රී කාලේ හැමෝම 3ට ධර්මාසනේ වටේට එකතු වෙන්න ඕනේ. හැබැයි ගුරුවරයා 2 වෙනකොට ඈරිලා. මම ඒ ආවට පොඩ්ඩක් සැරිසරනවා පාන්දර. ගුරුවරයා බැරි වෙලා කවුරු හරි ඉන්නවද දන්නේ නැහැ කියලා කරත් මමත් එළියේ ගල කරනවා. ඒතර දැනගන්නවා කවුරු ඉන්නව. කවුද කියලා ඇහුවම මම නම කියනවා. එන්න මොකද්ද කාරණේ? ස්වාමිනී අර පස්සේ කතා කරමු කියලා කියපු එකේ විද්‍යාව මොකද්ද කියලා. නෑ මම පොඩි කාරණයක් නිසා කැළඹිලා හිටියේ. ඒ කැළඹිච්ච ස්වභාවයෙන් ගිහලා කතා කරාම කැළඹිච්ච අදහස් නෙන්නේ. ඒ මිනිසුගේ සිත නිවෙන්නේ නැහැ. නිවිලා ආවනම් ඒ මිනිසුගේ සිත නිකන් කැළඹෙනවා. කලබල වෙනවා. ඉතින් මම නරක දෙයක් පූජා කළා වෙනවනේ. ඒ අයගේ මනසට අකටයුත්තක් කළා වෙනවනේ. ඒගොල්ලන්ගේ චරිතයට නිවිච්ච ස්වභාවයට ඒ ජීවන රටාවට මගෙන් හානියක් වුණා වෙනවනේ. ඒක කරන්න හොඳ නැහැ. ඒකයි මම පස්සේ එන්න කිව්වේ. බලන්නේ දැකපු විදිය. ඒ විද්‍යාව. එනන් දවසේ මුසාවාද, පරුසා වාච, පිසුනා වාච, සම්පප්පලාප, ව්‍යාපාද දෙතිස් කතා ගත්තාම අපිට බව කීයක් තව යයිද මේක ගෙවන්න. උදේ ඉඳලා රැ වෙනකන් කතා කරන්නෙම ඉපදෙන දේවල්මනේ. ද්වේෂසාගත දේවල්මනේ. පටිඝසාගත දේවල්මනේ. ඉස් වචනමනේ. බුදුරජාණන් වහන්සේත් මේක දන්නවා. මනාකොට දන්නවා. මේ වචන කියන්නේ මෙයාගේ ප්‍රාණය. ශබ්ද කියන්නේ එයාගේ ප්‍රාණය. ඒක තව කෙනෙකුගේ කම්බරේට වදිනකොට තව කෙනෙකුගේ කයට තරංග වදිනකොට එයාගේ මනසේ පාරිශුද්ධ භාවය පාරමිතාව ගුණධර්ම වලට අනුව ඒ තරංගවල තියෙන දත්ත වලට අනුව ඒ තරංගයේ කයට වැදුනාම ඇයෙන කෙනාගේ ඥාන වලින් ඒ සමාන තොරතුරු තමන්ගේ DNA වලින් අවදි වෙනවා. එයාටත් ඒ විදිහට දේවල් හිතෙනවා. කලින් එයා අහලා තියෙනවා නම් ඒ කාරණේ සාදු සාදු ඒ කියන දේ ඇත්තයි කියලා කියනවා. ඒ කියන කාරණේ යාගේ තරංග වලට ඇහිලා ඒ තරංග අවදි වෙලා කියනවා නෑ මේක එහෙම නෙමෙයි මේක කියන එක වැරදි මේක බොරුයි කියලා කිව්වා. මෙයා කියන නෑ ස්වාමීනි ඒක එහෙම වෙන්න බෑ. ඒක මට පිළිගන්න බෑ කියලා කියන. ඇයි? එයාට අදාළ තොරතුරු නෑ. බුදුරජාණන් වහන්සේ 84000ක් දේශනා කළාලු කවුරුත් විරුද්ධ වුණේ නෑ. ඒක වැරදි කියලා කිව්වේ නෑ. ඇයි ඒගොල්ලෝ තවත් බුද්ධ ශාසන 27ක් තිස්සේ ඉපදිලා බණ ආලා මේ කරුණු කලින් ආලා. ඒවා තමන්ගේ ක්‍රෝමෝසෝම් වල DNA වල ඥානවල ගබඩාවක් විදිහට තැම්පත් වල තිබිලා. බුදුරජාණන් වහන්සේ මහා මංගල සූත්‍රය දේශනා කරනකොට මී කියලා සද්දයක් නැහැ. ඒ තරම් නිස්සබ්දව සාදු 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 කිය සද්ද විතරයි ඇයි ඒගොල්ලන්ගේ ඥාන වලින් අවදි වෙච්ච තොරතුරු අනුමත කරනවා. ඒ කියන ඔක්කොම මංගල කරුණු තමයි.
ඒ 38ක්ම මංගල කරුණු ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ඒවා සත්‍යක්ම තමයි. ඒගොල්ලෝ ඒක පිළිගන්නවා. දැන් බලමු නීති විද්‍යාලයේ ශිෂ්‍යෝ දෙන්නෙක් ඉන්නවා. පනතක් තියෙනවා, පනතේ වගන්තියක් තියෙනවා. එයා ඒ වගන්තිය දන්නවා. ඒ පනතේ වගන්තිය දන්නේ නැති කෙනෙක් ඒක කතා කරනවා. එයා තුස්සල කියන එක වැරදි, පනතේ තියෙන වෙන විදියට. ඔබ වැරදි දෙයක් මේ කියන්නේ. අනාවබෝධයෙන් කතා කරන්නේ කියලා පනත බලන්න ඒකේ තියෙන වෙන විදියට. කියනවද නැද්ද? ඇයි ඒ? එයාගේ තොරතුරු වල තියෙනවා මේක තියෙන්නේ මේ විදියට කියලා අනුමත වෙන්නේ නැහැ. එහෙනම් ඒ ශබ්දයේ ඇයිච්ච නිසා තමයි ඒකට අදාළ තොරතුරු එයාට අඳුන ගන්න පුළුවන්කම තිබුණේ. ඒකට අනුව තමයි ඒ ඇයිච්ච ශබ්දයට අදාළ තොරතුරයි ඒ පනතේ තොරතුරු කියලා ඇතුලේ තියෙන තොරතුරු අතර පරස්පර විරෝධයක් තියෙනවා. වගන්තියේ තියෙන්නේ අන්න අර විදියට. එහෙම තමයි දත්තවල තිබුණේ. ඒක මතකේ තියෙනවා. මතකෙන් තමයි දැනගන්නේ. පනත පෙරලලා බැලුවේ නෑ. ටග්ගල විරුද්ධ වෙනවා. ඒ කියන දේ වැරදි. මේ ක්‍රියාදාමයේ නිකන්වත් අපට ස්පර්ශ වුණේ නෑ. යම් කිසි කෙනෙක් තරහෙන් කතා කරනකොට එයාගේ තරහේ තරංග වදිනකොට අපට මෛත්‍රිය ඇති වෙනවද? ද්වේෂය ඇති වෙනවද? අපි කලබල වෙනවනේ. අපිත් ගැටෙනවනේ. ආදරෙන් කතා කරනවා. ඔබ වහන්සේ බොහොම සන්තෝෂෙන් ඉන්නවා වගේ අද ගිලම්පස වැළඳුවද? ඔව් ඔබ වහන්සේ වැළඳුවද? මාර වැඩේ. ආදරෙන් කතා කරාම ප්‍රතිචාරය ආදරෙන් එනවා. වෛර කළාම ප්‍රතිචාරය වෛරයෙන් එනවා. සහෝදරත්වයෙන් කතා කළාම ප්‍රතිචාරය සහෝදරත්වයෙන් එනවා. කරුණාව, මෛත්‍රිය, දයාව ඒකේ ප්‍රතිබිම්බයත් කරුණාව, මෛත්‍රිය, දයාව තමයි. මේ සරල විද්‍යාව තේරුම් ගන්න අපට බුද්ධ ශාසන 28ක් තිස්සේ එන්න වුණා. කොච්චර අපි ලැජ්ජා වෙන්න ඕනේද? අපි මේ කතා කරන වචනවල තියෙන භෞතික විද්‍යාව දැනගන්න අපට සාරාංශක කල්පලක්ෂ කෝටියක් අවශ්‍ය වුණාලු මේ සරල ටික තේරුම් ගන්න. සමහර අවස්ථාවලදී දේශනාවලට යනකොට ඒ දේශනාවට යන්න කලින් ඒකං චරන් දුරංගමං අසරීරං වාසයන්නේ එක තප්පරයට ඕන දුරක් යන්න පුළුවන්නේ. ඒ දේශනා කරන තැනට තප්පරයකින් යනවා. ගිහිල්ලා බලන එතන තියෙන ෆ්‍රීකවන්සි එක මොකක්ද කියලා. එතන ඉන්න මිනිසුන්ගේ මානසිකත්වය, එතන තියෙන තරංගවල තියෙන තොරතුරු මොනවද කියලා බලලා මෙතනින් සූදානම් වෙනවා. යන්නේ අසුවල් තරංගෙන්. කතා කරන්නේ අසුවල් මාතෘකාව. ඇහෙනකොට කම්බර පුපුරනවා. මිනිස්සු වෙවුලනවා. මේක තමයි දේශනා. කල්ලාත සූදානම් වෙලා ඉවරයි. කන්දෙන් පල්ලයට බයිනකොට දේශනාව තීරණය වෙලා ඉවරයි. අදාළ මාතෘකාව තීරණය වෙලා ඉවරයි. කතා කරන්න ඕන තරංගයේ තීරණය වෙලා ඉවරයි. ඒකට අදාළ වෙන්න යන කාරණය, ප්‍රතිඵලය තීරණය වෙලා ඉවරයි. අපි හිතනවා මේ ලෝකේ දැන් තීරණය වුණේ කියලා නෑ. අපි ඉපදෙන්නත් කලින් අද දවසේ මොනවද වෙන්න ඕනේ කියන එක තීරණය වෙලා. හේතුව මේ භවය මෙතන ඇදුවේ නෑ. කලින් භවයේ අතන හැදුවේ. මම මේ කරන හැම දේ තුලින්ම ඊළඟ භවය තමයි හැදෙන්නේ. මම මගේ ඊළඟ භවය හදමින් තමයි පවතින්නේ. ඒ නිසා ඔබ වහන්සේලා තීරණය කරන්න, මම මගේ ඊළඟ භවය හදනවද මේ භවය නිරෝධ කරනවද? ලොකු වගකීමක් තියෙනවා. මම ඇසිරෙන හැම මොහොතක් තුළම මගේ චර්යාව, මගේ ඊළඟ භවය තීරණය කරනවා. මගේ ජීවිතය, මගේ සලායතනවල ගනුදෙනුව මගේ ඊළඟ භවය තීරණය කරනවා. ලොකුම අවදානමක්. කෙසෙල් ගෙඩි පූජා කරන්න මම ලෑස්ති වුණා. ලොකු ගෙඩි අරන් යටින් තිබ්බා. ඇයි? මමනේ අන්තිමට ගන්නෙ. මට ඒක. එහෙම දෙන්න පුළුවන් ද? ලොකු කෑල්ල මට ඕනේ. මගුල් ගෙයක් වුණොත් මම තමයි මනමාලයා වෙන්න ඕනේ. හැමෝම තෑගි භෝග මට දෙන්න ඕනේ. මලගයක් වුණොත් මම තමයි මලමිනිය වෙන්න ඕනේ. හැමතියාගේ ඉඳලා ඔක්කොම ඇවිල්ලා මට වැඳලා යන්න ඕනේ. එහෙම ප්‍රතිපත්තියක් මට තියෙනවනේ. ඒ මාන්නේ උපරිමය අර ලොකු කෙසල් ගෙඩිය යටින් තිබ්බා. ඒ ලොකු කෙසල් ගෙඩිය යටින් තිබ්බා නෙමෙයි. ඒ ලොකු කෙසල් ගෙඩිය අත්තරිනකන් එයා ඉපදෙන්න තීරණය කළා.
මේ ලොකු කෙසෙල් ගෙඩිය යටින් අර මුඩින් තියලා පළවෙනියට පූජා කරලා අත්තරලා ඒක පූජා වුණා කියන කුසලයට සාදුකාර දීලා සැනසෙනකන් එයා ඉපදෙනවා. කෙසෙල් ගෙඩිය සරණ ගියා. කෙසෙල් ගෙඩිය නිසා භවයක් අදාගත්ත අපරාධේ. තාපසෙක් නිදාගෙන ඉන්නකොට ඇත්ත කතාවක් අවුරුදු කාලේ තරණ කොල්ලේ රතින් එකක් අපත්තු කරලා තාපසයා ළඟට දාලා ඩෝං ගාලා පිපුරුනාම තාපසයා උඩකින් ඇරුණාලු. අපරාධේ සතපනා කියලා ආපහු නිදාගත්තලු. ඇයි එහෙම දැම්මේ? ඇයි තාපසයෙකුට හිරියර කළේ, කරදර කළේ? ඇයි මේ විදියට කම්පාවක් ඇති කළේ කියලා ඇව්වේ නෑ. සතපන අපරාධේ. ඒ සද්දෙන් මට මුකුත් වෙන්නේ නෑ. ශබ්දය මගේ තරංගවලට මගේ තැම්පතුවට මුකුත් හානියක් කරන්නේ නෑ. එම සමහර විට තරංගයට හානියක් වෙයි කියලා හිතලා කරපු වැඩෙන් සතපන අපරාධේ. එයා මැරුණා, නැවත ඉපදුනා ඒ තරුණයා. පුංචි කාලේ ඉඳලා කන ඇතුලේ මොකද්ද සද්දයක් ඇහෙනවා. ඊයන්ටිලා ඔළුවෙන් ඉටගෙන චෙක් කරා හොයන්න බෑ. ඊට පස්සේ මේ කිව්වලු මේක പ്രേත දෝෂයක් කියලා. දේවාලයකට ගිහිල්ලා බැලුවලු ඒත් හොයන්න බෑ. පස්සේ පෙර පිනකට තාපසයේ කම්බෙලා කිව්වලු මේ විදියට සමාධි සුවයෙන් හිටපු තාපසයෙකුට මේම රතින් යකරලක් දාලා තියෙන බව දෙක තුනකට කලින් මේ බව දෙක තුනක් තිස්සෙම මෙයාගේ කනේ මේ ප්‍රශ්නේ තියෙනවා මේක නතර කරන්න බෑ කියලා කිව්වලු. සමහර අයගේ සමහර කර්ම ඒ විදියටලු. කර්මය ගැන හොඳ කතාවක් කියන්නද? කතාන්න කැමති? එක රජුරුවෙන් එයාට හිතුණලු මට මෙච්චර ධන දාන්නේ හම්බුනේ මං ගොඩාක් පින් කරපු නිසා. සසරේ ගොඩාක් අයට දන් දීපු නිසා. එහෙනම් මට ඊළඟ භවෙත් මේ වගේ ධන දාන්නේ හම්බ වෙන්න ඕනේ. මට ගොඩාක් අයට පීඩ වෙන්න ඕනේ. දුප්පත් අයට කුසගින්න නිවන්න ඕනේ. ඒ නිසා මේ ධනය පෙට්ටකම් වල තියලා හරියන්නේ නැහැ. මේක දන් දීලා ඉවර කරන්න ඕනේ. සියලුම වැසියන්ගේ කුසගින්න නිවලා මහා පින්වන්ත පුරුෂයෙක් බවට පත් වෙන්න ඕනේ. මට ලැබිලා තින්නේ ඒක කරන්න. මම පෝසතෙක් කියලා මාන්නේ නඩත්තු කරන්න නෙමෙයි. සම්පත් ලැබෙන්නෙම දෙන්න. පරිස්සම් කරන්න නෙමෙයි. ඒක තේරුම් ගත්ත රජුරෝ ගමේ ඉන්න සේරම කට්ටියට එන්න කියලා වයසක අයට ඔක්කොම දාහනේ දෙනවල. එයාගේ අතින් තමයි බෙදන්නේ. ආභරණ ඔක්කොම ගලවලා සාමාන්‍ය වැසියෙක් විදියට ඇඳුමක් ඇඳගෙන මාමා නැන්දා තාත්තා කියලා කතා කර කර හැමෝටම දාහනේ බෙදනවා. කැලෑවක උකුස්සෙක් බලාගෙන ඉන්නවා තමන්ගේ පැටව බඩගින්නේ ඉන්නවා කූඩුවේ. ඒ පැටවුන්ට කෑම ටිකක් ගෙනියන්න උන ණයෙක් දැක්කා. මාර තන්තෝසයි. ණයෙක් හම්බුණා, කෑම හම්බුණා. දැන් ගෙනියන්න ඕනේ කියලා ණයාවකින් අල්ලනකොට ණයා තමන්ගේ විස දල දෙක එළියට දාගෙන තමන්ගේ ජීවිතේ බේරගන්න දෂ්ට කරන්න හදනවා. තමන් මැරුණොත් තමන් විතරක් නෙමෙයි දරුවොත් බඩගින්නේ මැරෙනවා. පැටව 3 දෙනෙක් ඉන්නවා. උකුස්සා ණයාගේ බෙල්ලෙන් අල්ලලා තද කරනකොට විස එළියට ආවට දල තිබුණට දෂ්ට කරගන්න බෑ. බෙල්ල හිර වුණා. ඒම අරගෙන පියාඹගෙන උඩින් යනකොට ටික දුරක් යනකොට ණයා උස්ම හිර වෙලා මැරෙනවා. මැරිච්ච ණයා අරගෙන අර දාන බෙදන ඒ ගම්මාන මැදින් යනවා. එලිමානනේ බෙදන්නේ. අර දලේ තිබිච්ච විසෙන් එක බිඳුවක් අවකාශයට නිදාස් වෙලා වායුවෙන් ඇවිල්ලා එක වැඩිහිටියෙක්ගේ පාත්‍රයට වැටෙනවා, පිඟානට වැටෙනවා. එයා දන්නේ උඩින් වැටිච්ච එකක් නේ. එයා කාලා එතනම ඇදගෙන වැටිලා පෙන දාලා මැරෙනවා. එතන හිටපු වෛද්‍යවරු පරීක්ෂණ කළා තිනා විස ශරීරගත වෙලා කියලා. යමපල්ලු දුවගෙන ගිහලා අහනවා මහරජා යම රජුරුව කෙනෙක්ව ඝාතනය කළා තියෙනවා. නමුත් රජුරුවන්ගේ නමට අකුසලේ ලියන්න බෑ. ඒක ලියන්න ඕනේ. අකුසල පොතේ ලියන්න ඕනේ, පින් පොතේ ලියන්න ඕනේ. පින් පොතේ ඒවා ඔක්කොම දිව්‍ය ලෝකේ පරිසම් දෙනවා. අකුසල පොතේ ඒවා പ്രേත ලෝක, භූත ලෝක, සතර අපායේ පරිසම් දෙනවා. මේ පොතේ ලියන්න විදියක් නැයි. මොකද කාරණේ? මහරජා යම රජුරෝ දාහනේ තමයි දුන්නේ. යාපස්සිතින් දුන්නේ.
බොහොම ශ්‍රේෂ්ඨ මනසින් සියලු සත්‍යයන්ගේ කුසගින්න නිවන්න ඕනේ කියන චේතනාවෙන් තමයි හිටියේ. ඒ නිසා යාගේ නමින් නම් ලියන්නම බෑ මහරජා කියලා කිව්වලු. යම කල්පනා කළා ඒවලු දැන් මේක ලියන්න එපාය. ඝාතනයක් වෙලා තිනානේ කාගේ හරි නමට ලියන්න එපාය. උකුස්සාගේ නමට ලියන්න කියලා කිව්වලු. බෑ මහරජතුමනි උකුස්සා අරගෙන ගියේ මැරිච්ච ණයෙක්. උකුස්සා අරන්ගේ පැටවුන්ට කෑම. උකුස්සා දන්නේ මේ කතන්දරේ. උකුස්සා දන්නේ යාගේ චේතනාව මුල් වෙලා නැහැ. මේම කෙනෙක් මැරුණා කියලාවත් දන්නේ නැහැ. එයා අරන් ගිහලා පැටවුන්ට කෑම තමයි දුන්නේ. ණයාගෙන විස ණයාගෙනමට ලියන්න. එයාව ගේන්න අපායට ගේන්න බෑ ස්වාමිනී. විස වැටෙනකොටත් ණයා මැරිලා. ඒ වෙනකොටත් ණයා මැරිලා මැරිච්ච ණයා දන්නේ නැහනේ. තමන්ගේ විස වැටිලා මැරුණයි කියලා එයාගේ නමට ලියන්නම බෑ. යම රජුරෝ නැගිටලා කල්පනා කරාලු මාර වැඩේ. මේ වගේ නඩුවක් කලාතුරකින් එනවා. මහා ප්‍රඥාවන්තයෙක් ආවොත් විතරයි මේක විසඳන්න පුළුවන්. වෙස්වලාගෙන යන්න හිමාලයට මුනිවරයෙක් ළඟට ගිහලා අහන්න මේක කාගේ නමටද ලියන්නේ කියලා. මුනිවරයා රජුරන්ගේ නමට කිව්වොත් බය නැතුව ලියන්න. භාගකීම මුනිවරයා ගන්නවා. නායාගේ නමට ලියන්න කිව්වොත් නාගයාගේ නම ලියන්න. නාගයා ආවම යාට දෙන්න තියෙන දඩුවන් ටික දෙන්න. බැරි වෙලාවත් රජතුමාගේ නමට ලියන්න බය නැතුව ලියන්න. ගිහලා ආගෙන ඉන්න කිව්වාම යමපල්ලෝ වෙස්වලාගෙන ගිහලා මුනිවරයෙකුට වැඳලා අනවලු ස්වාමිනී මේව ප්‍රශ්නයක් වුණා. කාගේ නමටද ලියන්නේ? අර ගමේ ඉන්නවා නේද සෝමාවති නන්ද අන්න යාගේ නමට ලියන්න කියලා කිව්වලු. මේගොල්ලෝ කලබල වුණාලු මොකද්ද මේ ප්‍රශ්නේ? ආක යන මිනිස්සෙගේ නම කොහමද ලියන්නේ? කොයිදෝ ඉන්න සෝමාවතිගේ නමට මේක ලියන්න බෑනේ. නන්දාවතිගේ නමට ලියන්න බෑනේ. ස්වාමිනී තාපසයන් වහන්සේ මේක ලියන්න පුළුවන්. යම රජුරෝ අපිට යකදාවෙන් තලයිද දන්නෙත් නැහැ. ඒක ලියන්නේ කොහමද? ගැලපෙන්නේ කොහමද? මමනේ කියන්නේ මම තාපසයනේ. එයාගේ නම ඒ කාන්තාවගේ නම ලියන්න කියලා කිව්වලු. පස්සේ තින් තාපසයාට ගොඩාක් ගරු කරනවා. කෙලෙස් නැති නිසා ආත්ම දෘෂ්ටිය නැති නිසා කිසිම කෙනෙකුට හිංසා ඉරියර කරන්න එයාගේ මනසට ආත්මයට අයිය නැති නිසා ලිව්වා එතනම. ඒ කාන්තාවගේ නම ලිව්වා. ලියලා ඉවරලා ගිහලා යම රජුරවන්ට කිව්වම යම ඇව්වලු මේක මාර ප්‍රශ්නයක්. මේක අපරාධ. මේක ලොකු ප්‍රශ්නයක්. මේක නිකන් ඉන්න කාන්තාවගේ නම ලිව්වේ ඇයි? කිසිම වරදක් කරපු නැති මිනිස්සෙකුට දඬුවම් කරන්න බෑ. මිනිමරුමක් කොහොමද එයාට දඬුවම් කරන්නේ? හරි තාපසයා නිකන් කියන්නේ ආයි වෙස්වලාගෙන ගමේ වැසියෝ වාගේ ධර්මිතියක් කරේ තියාගෙන ඒ ගේ වටේ ඇවිද ඇවිද ඒ කාන්තාව මොනවද කරන්න කියලා ගවේෂණය කළ සතියකින් එන්න කියලා කිව්වලු. යමපල්ල ඇවිල්ලා කිව්වලු මහරජතුමනි එයාගේ නම ලියන්න ඕනේ කියලා කිව්වලු. ඇයි මොකද්ද ප්‍රශ්නේ? ස්වාමීනි රජමාලිගාවේ හැමදාම දන් දෙනවා රජුරෝ. අර යන මිනිසුන්ට ඒ කාන්තාව කියනවා අම්මෝ ඒ මාලිගාවට යන්න එපා කෑම කන්න බාල්දායි. එම වාදාලා කලින් මිනිස්සේ මැරුණා. පරිසමෙන් ඒකට කෑම කන්න යන්න එපා කියලා එයා දන්න දෙයක්වත් නැල්ලු. මොකද්ද උනේ කියලා දන්නෙත් නැල්ලු. රජ්ජුරුව වහ දැම්මයි කියලා මිනිසුන්ට කිය බොරු ප්‍රචාර කරන රජ්ජුරුවන්ගේ චරිත ඝාතනය කරනවා. දන් ගන්න යන කට්ටියගේ මනස විකෘති කරනවා. ඒ ධාර්මික අදාසෙන් දාන දෙන ඒ මහා පුණ්‍ය කර්මයට අවතක්සේරු කරලා අගෞරව කරලා අකුසල කරනවා. මේක තමයි ආ දැන් අවුරුදු ගානක් තිස්සේ ඉඳලා කරන්නේ. මහරජතුමනි තාපසයා කියපු කතාව ඇත්ත. දඬුවම දෙන්න ඕන කාන්තාවට තමයි. ණයත් නිදාස් කරනවා, උකුස්සත් නිදාස් කරනවා, රජුරුවත් නිදාස් කරනවා. අර කාන්තාවට උල තියෙනවා. ලියන්න නම කියලා කිව්වලු. බලන්න කර්ම විශේෂ. අපි හිතන දේ නෙමෙයි වෙන්නේ. වෙන දෙයක්. අපි දකින දේ නෙමෙයි තියෙන්නේ. වෙන දෙයක්. අර පින්කම නිවැරදිව තේරුම් ගන්න නැතුව රජ්ජුරුව වරදක් කළේ නැහැ කියලා දන්නේ නැතුව රජ්ජුරුවන්ට දොස් කියලා නිඳා කරලා අපහාස කරලා ඒ මහා පුණ්‍ය කර්මය බාධකයක් විදියට හැමතැනම විවේචනය කර කර ඇවිද්දපු ඒ කාන්තාව තමයි අර මැරිච්ච මිනිස්යාගේ මරණේ වන්දිය ගෙව්වේ. මිනි මරුමේ වරද එයාගේ නමින් තමයි ලියුනේ. එයාට තමයි දඬුවම් කළේ. එහෙනම් අපිත් ඇත්ත දන්නේ නැතුව කතා කරන්න හොඳ නෑ. කෙනෙක් වැරදි කියලා කියන්න එයා වැරදිද කියන එක හරියට දැනගන්න ඕනේ.
ඇයිච්ච පළියට, තේරිච්ච පළියට, දැනිච්ච පළියට, සිතිච්ච පළියට අපි දොස් කියනවා නම්, නිඳා කරනවා නම්, විවේචනය කරනවා නම්, අපහාස කරනවා නම් දැනගන්න ඒ වරදට අදාළ දඬුවම අපේ නමින් ලියවෙනවා. අපි ඒක ගෙවන්න වෙනවා. අසුවල් භික්ෂුව හරි අසංවරයි. අසුවල් භික්ෂුව දුස්සීලයි. මොනවා දැනගෙනද මම කියන්නේ? මොනවා දැනගෙනද කියන්නේ? විශ්වවිද්‍යාලයට ගිහිල්ලා බ්‍රාහ්මණ ආබාධිතෙක්නේ. ඉතින් රෝද පුටුවකින් තල්ලු කරගෙන යනකොට ඉතින් කොල්ලෝ වීලු කරනවලු. ඉතින් සමහර අය කියනවලු ඉතින් අලුතෙන් එන කට්ටිය රැග් එකක් නම් දෙන්න ඕනේ. ඉතින් මේ මනුස්සයා ඉන්නේ රෝද පුටුවෙන්නේ. ඉතින් තව මොන රැග් දෙන්නද කියලා වීලු තාලු කරනවලු. එයා නැවතිලා කිව්වලු තල්ලු කරන්න එපා කරත්තේ නවත්තන්න කියලා. හැමෝටම කතා කරලා පොඩ්ඩක් එන්න ළඟට කියලා. කන්නඩි දාලා තින්නේ ඇයි කියලා ඇව්වලු. පේනවා අඩුයි. ඔය ආබාධිතයි අයින් වෙන්න කියලා කිව්වලු. ඔයාගේ ඇඟේ අසනීප මොකද තියනවද? ඔව් කොන්දේ අමාරු තියෙනවා. අයින් වෙන්න ආබාධිතයි. කාගේ හරි සම්බන්ධයෙන් ඔයා තරහින් ඉන්නවද? එම ගැටීමක් කමනාපයක් තියෙනවා අයින් වෙන්න. ඕමම අයින් වුණාම එක්කෙනෙක්වත් නැල්ලු. කිව්වලු උඹලා ඔක්කොම ආබාධිතයෝ. නිරෝගිමත් කෙනෙක් ඉන්නවා නම් එයා විතර කැවිලා මාව විවේචනය කරන්න. ඕගොල්ලොත් මං වගේ හැන්ඩිකැප් තමයි කියලා කිව්වලු. එතකොටලු ඒගලන්ට තේරුනේ ආබාධිතය කියලා කියන්නේ කායික ප්‍රශ්නයක් නෙමෙයි, මානසික ආබාධයක් තියෙනවා. මේ ලෝකේ ඔක්කොම ආබාධිතයෝ තමයි. ඒ නිසා කාටවත් කවුරුත් ආබාධිතයි කියලා නිඳා කරන්න බෑ. අපහාස කරන්න බෑ. සුදුසුකම අපිට නෑ. ඒ සුදුසුකම ලැබෙන්න නම් අනාගාමි රාහත් ඵලයටවත් එන්න ඕනේ. ඒ තරම් මනසින් කයෙන් නිරෝගිමත් වෙන්න ඕනේ. සිතුවිලි වල නිරෝගිමත් වෙන්න ඕනේ. එහෙම වුණොත් අපිට කෙනෙක් දිහා බලලා මේ ආබාධිතයි කියලා වීලු කරන්න පුළුවන්. එච්චර ශ්‍රේෂ්ඨ උත්තමයෙකුට වීලු කරන්න බෑ. සත්ව කරුණාව අප්‍රමාණයි. ඒ ಗುಣධර්ම නිසා එයා කවදාක්වත් ඒක කරන්නේ නැහැ. ඒක කරන කෙනා ඊට වඩා ආබාධිතෙයි. එහෙනම් අපි දුස්සීලයි කියලා කවුරු කෙනෙක් හිතනවා නම් එයා දුස්සීල නෙමෙයිද? ඔබ වහන්සේ හරිම අසංවරයි කියලා කියන එක අසංවරකමක් නෙමෙයිද? උන්වහන්සේලා කිසිම පිළිවෙලක් නැහැ කියන කෙනා අපිළිවෙලක් නෙමෙයිද? එහෙනම් අපි එලා දකින්නවා කියන්නේම ඒ එලා දකින්න සුදුසුකම අපි ලබලා කියන එක. අපි අනුන්ට වරදක් කියනවා කියන්නේම අපි තවත් වරදක් කරනවා. දොස් කියන වරද, විවේචන කරන වරද, අපහාස කරන වරද, චරිත ඝාතන කරන වරද අපිත් කරනවා. අනිත් පැත්තේ වරද කවදාවත් අපි දකින්නේ නැහැ. එක පැත්තකනේ කාසිය දකින්නේ. කාසිය දෙපැත්ත දකින්න පුරුදු වෙන්න ඕනේ. අන්ත දෙක දැක්කේ නැත්නම් මධ්‍යම ප්‍රතිපදාවක් නැහැ. එයාට මධ්‍ය ප්‍රතිපදාවක් නැහැ. මධ්‍ය ප්‍රතිපදාව කාටද තියෙන්නේ? ලෝතර බුදුරජාණන් වහන්සේ සරණ ගිය අයට. ඇයි තියෙන්නේ? අන්ත දෙක දකිනවා ඒගොල්ලෝ. අන්ත දෙක දකින නිසා මධ්‍යම ප්‍රතිපදාවේ උරුමය ලැබෙනවා. ඒ නිසා ඒගොල්ලෝ මධ්‍යම ප්‍රතිපදාවේ වාසය කරනවා. අන්ත දෙක දැක්කේ නැත්නම් මධ්‍යම ප්‍රතිපදාව කොහොමද එයාට නැහැ. එහෙනම් ඒ අය අර එයාටයි මෙයාටයි අන්තවල ගැටි වැටි දුක් විඳ හිපද සසර යනවා. මේ භවගාමි ජීවිතය තේරුම් ගන්න ඕනේ අපි. අපේ සලායතන කියන්නෙම අපේ ප්‍රාණය පරිභෝජනය වන දොරටු 6ක්. ආහාර පාන වලින් අත්වෙනි වතාවට පරිණාම වුණාම ප්‍රාණ ශක්තිය බවට නිර්මාණය වෙනවා. අපේ ආශ්වාස ප්‍රාශ්වාස කයේ ප්‍රාණය බවට නිර්මාණය වෙනවා. නින්දදී අපේ සිතේ භ්‍රමණ වේගය ඩෙල්ටා ගියාම විශ්ව ශක්තිය ප්‍රාණ ශක්තිය බවට ස්ථාපනය වෙනවා. තැම්පත් වෙනවා. මේ ක්‍රම වලින් තමයි ප්‍රාණයක් මේ කයේ නිර්මාණය වෙන්නේ. පණ නැතුව මොකවත් කරන්න බෑ. මොනවා කරුවත් ඒක පණෙන් තමයි කරන්නේ. පණ නැත්තම් ඒක කෙරෙන්නේ නැහැ. එහෙනම් මම කතා කරන වචන මගේ පණ පරිස්සම් කරගන්න. පණ පරිස්සමෙන් පාවිච්චි කරන්න. අපේ වචන අපේ ප්‍රාණ ශක්තිය කියන්නේ මොකද්ද? බයෝ මැග්නටිසම් ෆෝස් එකක්.
ප්‍රාණ චුම්බක ශක්තියක්. එහෙනම් ඒ චුම්බක ශක්තිය තව කෙනෙකුගේ කනට විතරක් නෙමෙයි යාගේ මුළු සර්වාංගෙටම වදිනවනේ කතා කරනකොට. එයාගේ සර්වාංගයේ තියෙන ඥානවලට ඒ द्वේෂය බලපාන්නේ නැද්ද? එයා द्वේෂසහගත වෙන්නේ නැද්ද? ඒක තමයි බැන්නාම එයාත් බනින්නේ. ගැව්වාම දෙන්න එකතු වෙලා රෝල් වෙලා දබර වෙලා බිම දිගේ රෝල් වෙලා යන්නේ ඇයි? ගැව්වාම ගහනවා. අපි මොනවද එළියට දාන්නේ? ඒකනේ අපට ලැබෙන හේතුඵල දාම මේමනේ කියන්නේ. සම්මා වාචාව පුරුදු කරන්න. වචන පිළිබඳව පරිස්සම් වෙන්න. හැම වචනයක් පිළිබඳව පරිස්සම් වෙන්න. දෙතිස් කතා වලින් වැළකෙන්න. පිසුනා පරුසා සම්පප්පලාප මුසාවාද වලින් වැළකෙන්න. වචනේ පරිස්සම් කරගන්න. අපේ ප්‍රාණය පරිස්සම් වෙනවා. අපේ ප්‍රාණ ශක්තියේ තරංග නිර්මාණය කරන අකුසල වලින් අපි වැළකෙනවා. වචනේ නිසා ඉපදෙන්න තියෙන දුක් විඳින්න තියෙන වාර ගන්න අඩු වෙනවා. සම්මා වාචා සරණං ගච්ඡාමි. සියලු දෙනාටම තෙරුවන් සරණයි.